තාක්ෂණය පිළිබඳව සොයන හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. අර මේ එකතු වෙලා ටෙක්නිකල් ඩෑන් YouTube channel එක සමග අද මේ වීඩියෝ එකෙන් මම ඔයාලට අරන් ඉන්නේ Kinemaster එකේ ඔබ නොදන්න editing tricks දෙකක් පිළිබඳව තමයි මේ වීඩියෝ එක පුරාටම කතා කරන්නේ. එක දිගටම රැඳෙන්න කියලා ආරාධනා කරනවා. ඒ වගේම ඔයාලා දැනටම මගේ channel එකට අලුත් සමාජිකයන් subscribe කරලා තියාගන්න. bell icon එක click කරලා තියාගන්න. අලුත් වීඩියෝ එකක් දැම්ම සැනින් ඔයාලගේ ළඟට ගෙන්නගන්න. අපි වීඩියෝ එකට ගිහිල්ලාම මේ editing tricks මොනවද කියලා දැනගමු. පළමුවෙන් ඔයා Pixel app එක මේ විදිහට open කරගන්න. මේ application එකේ බලන්න image size එක ඔයාලා select කරගන්න thumbnail size එක. ඊට පස්සේ ඔයාලා මේ වගේ color එක කැමති color එක add කරගන්න පුළුවන් මේ විදිහට. ඊට පස්සේ ඔයාලට කරන්න ඔයාගේ channel එකේ නම හරි ඔයාලා කැමතිම text එක මේ විදිහට type කරගන්න. මම මේ විදිහට මගේ channel එකේ type කරගන්න. ඔයාලට කැමති ටෙක්ස්ට් එක මේ වීඩියෝ එකට ඇඩ් කරගන්න තමයි මම මේ වීඩියෝ එකෙන් ඔයාලට පෙන්නන්නේ. මම මේ විදිහට සිලෙක්ට් කරගත්තට පස්සේ මේකේ ෆ්‍රන්ට් එක ඔයාලට කැමති විදිහට දෙන්න පුළුවන්. ෆ්‍රන්ට් කීපයක් තියෙනවා. ඔයාලට පේනවා ඉතින්. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ විදිහට adjust කරගන්න එක මේ Pixel Lab application එක හරහා. මෙතන ඔයාලට මම පෙන්නන්නේ ඔයාලගේ background එකට effect එකක් දෙන්න. ඒ කියන්නේ text effect එක කොහොමද කරන්නේ කියලා තමයි මේ වීඩියෝ එකෙන් මම පළවෙනි කොටසෙන් ඔයාලට රැගෙන එන්නේ. මේ විදිහට ඔයා adjust කරගෙන අවසානයේ මේ text එක ඔයාලා දැන් කරන්න එකම දේ තමයි මේ ඔයාලට කැමති විදිහට කලර් එක 3D ඕන මේකේ තියෙන ඔප්ෂන් ඔක්කොම ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ අවසානයේ save image කියලා ක්ලික් කරන්න. දැන් ඔයාලා Kinemaster application එක මේ විදිහට open කරලා ඔයාලට මතක ඇති Pixel Lab එකෙන් save කරගත්ත මේ image එක Kinemaster application එකට ඔයාලා මේ විදිහට රැගෙන ඇවිල්ලා ඔයාලට කැමති ප්‍රමාණයක adjust කරගන්න පුළුවන් මෙතන. ඊට පස්සේ ඔයාලා wig on කරලා තියාගන්න. මොකද මේ color එක ඔයාලට කැපිලා පේන විදිහට pen and zoom කියලා option එකට ගිහින් මේ විදිහට ඔයාලා මුලදට මේ විදිහට ඔයාලා zoom කරගන්න. start position එකට ගිහින් මේ විදිහට zoom කරගත්තට පස්සේ දැන් ඔයාලට කරන්න තියෙන්නේ start position එක okay කරගත්තට පස්සේ end position එකට ගිහිල්ලා මෙන්න මේ ආකාරයට zoom කරගන්න මේ ඔයාලගේ text ටික. දැන් මේ ආකාරයට තමයි වීඩියෝ එක play වෙනකොට background එකකින් ඔයාලට පේන්නේ. දැන් ඔයාලට පුළුවන් මෙතනට ඔයාලා කැමති වීඩියෝ එකක් ඇඩ් කරගන්න. මම උදාහරණයක් විදිහට තමයි මේ විදිහට පෙන්නන්නේ. ඒක මොබයිල් PNG එකක්. මේ වීඩියෝ එකට ඇඩ් කරලා
මෙන්න මේ වගේ මම PNG එකක් ඔයාලට පෙන්නනවා මේ වීඩියෝ එකට ඇඩ් කරලා කොහොමද දැන් බලමු මේක ප්ලේ වෙන්නේ කියලා බලන්න ඔයාලට ඔයාලගේ ටෙක්ස්ට් එකත් එක්ක බෑග්ග්‍රවුන්ඩ් එකකින් මේ විදිහට තමයි ප්ලේ වෙන්නේ ඔයාලගේ වීඩියෝ වලට මේ විදිහට සකස් කරගන්න පුළුවන් ට්‍රික්ස් එකෙන් මෙන්න මේ විදිහට ඔයාලා කැමති Kinemaster එකට කැමති ෆික්චර් එකක් හරි මොනවා හරි ඔයාලා ඇඩ් කරද්දී මේ විදිහට එක පික්චර් එකක් අවසානයේ තවත් පික්චර් එකක් සිලෙක්ට් කරගනිද්දී ඔයාලට ට්‍රාන්සිෂන් ඉෆෙක්ට් එකක් දෙන්න පුළුවන් ඒතේ ඔයාලට කොහොමද කරගන්නේ ඔයාලගේ වීඩියෝස් වලට මේ විදිහට ට්‍රාන්සිෂන් ඉෆෙක්ට් කියලා ඔයාලට ෆ්‍රී ගන්න පුළුවන් මෙන්න මේ වගේ ඔයාලට මේ විදිහට ඉෆෙක්ට් Kinemaster application එකෙන් ඔයාලට ෆ්‍රී ගන්න පුළුවන් ඒක නිසා ඔයාලගේ වීඩියෝ එකේ නිර්මාණයේදී ගොඩක් වැදගත් වෙනවා මේ ඉෆෙක්ට් ට්‍රාන්සිෂන් ඉෆෙක්ට් ඔයාලට පේනවා ඉතින් දැන් කොහොමද බලන්න මේකට මේ වීඩියෝ එකේදී මේ විදිහට ඔයාලගේ එඩිටින්ග්ස් වලට මේ ට්‍රාන්සිෂන් ඉෆෙක්ට් පාවිච්චි කරන්න පුළුවන් මම හිතනවා මෙතනත් ඔයාලට යම්කිසි දැනුමක් ඔයාලගේ එඩිටින් පිළිබඳව ලබා ගන්න පුළුවන් ඔයාලට මේ විදිහට ට්‍රාන්සිෂන් ඉෆෙක්ට් ෆ්‍රී ගන්න පුළුවන් ඔයාලා මෙන්න මේ විදිහට මුලින්ම පහළට ගිහලා get more option එක ක්ලික් කරාට පස්සේ ඔයාලට ඇතිතරම් transactions ඔයාලට ගන්න පුළුවන් ඒක ගොඩක්ම වැදගත් වෙනවා මම හිතන්නේ මේ වීඩියෝ එක පුරාවටම ඔයාලා යම්කිසි දැනුමක් අවබෝධයක් ලබා ගන්න ඇති ඔයාලගේ වීඩියෝස් වලට මේ වගේ ඉෆෙක්ට් පාවිච්චි කරලා මේ වගේ එඩිට් කරලා සාර්ථක කරගන්න හැමෝටම තෙරුවන් සරණයි